ඔබ අදත් රැඳී සිටින්නේ GJ Spoken English channel එක වෙතින් ගෙනෙන තවත් වටිනා වීඩියෝ එකක් සමගයි. මම සුපුරුදු පරිදි ගිහාන් ජයසුන්දර. එතකොට තිරේ පේනවා අද මම මොකද්ද උගන්වන්න හදන්නේ කියලා. මොකද මේ better half කියලා කියන්නේ. better half කියන එකේ තේරුම මොකද්ද කියලයි සහ ඒක වාක්‍යයන්හි භාවිතා කරන ආකාරය කොහොමද කියලයි අද මං ඔයගලන්ට මගේ channel එක වෙතින් කියලා දෙන්න යන්නේ. දැන් මේ better half කියලා කියන්නේ කටවහරේදී, ඒ කියන්නේ ඉංග්‍රීසි කටවහරේදී භාවිතා කරන වචනයක් ලෙසයි අපි ගන්නෙ. ඒ කියන්නේ කෙනෙක්ගේ සැමියාට හෝ බිරිඳට කියන වචනයක් ලෙසයි මෙය භාවිතා වන්නේ. කෙනෙකුගේ බිරිඳ නැත්නම් කෙනෙකුගේ සැමියා. හරි. දැන් මේ පළවෙනි වාක්‍ය බලන්න. She's my better half. ඇය මගේ බිරිඳ. දැන් ඔබට ඔබගේ බිරිඳව පෙන්නලා කියන්න පුළුවන් කාට හරි එයා යා වඳුරන්නේ නැත්තම් she's my better half. දැන් කරන්න who is she? කවුද එයා? She's my better half. That means she's my wife. ඒ මගේ බිරිඳ. ඒ වගේම කාන්තාවකට එයාගේ සැමියාව තන් ස්වාමිපුරුෂයා පෙන්වන්න පුළුවන්. කෙනෙක් එයාගේ ස්වාමිපුරුෂයා හඳුරන්නේ නැත්තම් he's my better half. Who is he? කවුද ඔහු? He's my better half. That means he's my husband. එයා මගේ ස්වාමිපුරුෂයා. He's my better half. ඔව්. ඒ වගේම ඔබට ඔබගේ බිරිඳව එහෙම නැත්නම් සැමියාව අඳුන්වලා දෙන්න පුළුවන් මේ ආකාරයෙන්. එයාව පෙන්නලා කියන්න පුළුවන් this is my better half. Your better half. Really? දැන් බලන්න එතකොට කලින් එයා දැකලා නැහැ. ඉතින් කියනවා this is my better half. ඊට පොඩ අඳුන්ලා දෙනවා. මේනි මගේ බිරිඳ. මේනි මගේ සැමියා. එහෙම ඔබට කෙනෙක්ට අඳුන්ලා දෙන්න පුළුවන්. ඒ වගේම මේ කවුදනේ අර අතනින් අර නේ කෙනා ඒ මගේ බිරිඳ. දැන් දුර ඉන්න කෙනෙක්ව පෙන්ලා කියනවා ඒ මගේ බිරිඳ. That is my better half. Oh really? Yes. ඒ වගේම සැමියා නම් කාන්තාවක් කියනවා that is my better half. ඒ ඉන්නේ මගේ සැමියා. ස්වාමිපුරුෂයා. That is my better half. ඒ ඉන්නේ මගේ සැමියා. ඒ ආදි වශයෙන් ඔබට දුර ඉන්න කෙනෙක්ව පෙන්නලා කතා කරන්න පුළුවන්. එතන ඉන්නේ ඔබේ බිරිඳ හෝ සැමියා නම්. This is මේ ඉන්නේ. That is අර ඉන්නේ. දැන් කෙනෙක් කියනවා මේ හරි මම එන්නම් ඔයාගේ පාටියට. වගේ පාටියට මම එන්නම්. අනික් කෙනා අහනවා පාටිය පවත්වන කෙනා අහනවා එතකොට ඔයාගේ බිරිඳ එයාව එක්කන් එන්නේ නැද්ද? ඔයා තනියම දෙන්න හදන්නේ. What about your better half? That means what about your wife? කියන්නේ එතකොට ඔයාගේ බිරිඳ එයා එක්කන් එන්නේ නැද්ද කියලා අහන්නේ. කෙටි. ඒ වගේම දැන් කාන්තාවක් කියනවා නම් මම එන්නම් කියලා එයා. ඒතර අපි ප්‍රශ්න කරනවා what about your better half? ඒතර ඔයාගේ සැමියා ඒ කියන්නේ ඔයාගේ හස්බන්ඩ් එක්කන් එන්නේ නැද්ද? What about your better half? That means what about your husband? මම ඊට කලින් වීඩියෝ එකක් කරා කෙනෙක්ව මතක් කරා කියලා කියන්න නැත්නම් මතක් කරා කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා වීඩියෝ එකක් කළා. ඉතින් මගේ channel එකට ගියොත් GJ Spoken English channel එකට ගියොත් ඔබට එය බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම ඒකෙනුත් වාක්‍යයක් තෝරගත්ත බලන්න. Please give my regards to your better half. කරුණාකරලා ඔයාගේ බිරිඳව එහෙම නැත්නම් සැමියාව මතක් කරා කියලා කියන්නේ. මේ කරුණාකරලා ඔයාගේ වයිෆ් මතක් කරා කියන. ඕ කාලෙකින් දැක්කේ නෑ. Please give my regards to your better half. That means wife. ඒ වගේම එයාගේ කාගේ හරි ස්වාමි පුරුෂයාව නම් ඔයාගේ හස්බන්ඩ්ව මතක් කරා කියන්නනේ. Please give my regards to your better half. That means husband. ඉතින් එහෙම මතක් කරා කියලාත් ඔබට කියන්න පුළුවන්. ඒ වගේම let me introduce my better half. දැන් පිරිසක් එක්ක ඉන්නකොට
ඒගොල්ලෝ අඳුරන්නේ නැත්නම් ඔබේ බිරිඳව නැත්නම් සැමියාව ඔබට අඳුන්වා දෙන්න පුළුවන් මේ ආකාරයෙන් let me introduce කියලා කියන්නේ හඳුන්වා දෙනවා. let me introduce my better half. මට මගේ බිරිඳව හඳුන්වා දෙන්න ඉඩ දෙන්න. ඒ කියන්නේ මට යාව ඔබට හඳුන්වා දෙන්න ඉඩ දෙන්න කියලා මේ කියන්නේ. let me introduce my better half. නැත්නම් මට මගේ සැමියාව හඳුන්වා දෙන්න ඉඩ දෙන්න. let me introduce my better half. ඉතින් පාටි එකට ගිහිල්ලා වෙඩින් එකකට ගිහිල්ලා කොයි හරි තැනකදී ඔබට ඒ ආකාරයෙන් හඳුන්වා දීමට හැකියාව තියෙනවා අනිත් පුද්ගලයන්ට. තමන්ගේ බිරිඳව හෝ සැමියාව. හරි එහෙනම් මේ භාවිතයත් ඔබේ ඉංග්‍රීසි දැනුමට එකතු කරගන්න. නැත්නම් කවුරු හරි මේ වචන යොදලා කතා කරොත් ඔබට තේරෙන්නේ නැති වෙනවනේ නේ. හරි එහෙනම් මම හිතනවා අදත් ඔබට මම වටිනා වීඩියෝ එකක් ගෙනාවා කියලා ඔබේ දැනුම වර්ධනය සඳහා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ළඟදීම හම්බෙමු. ඔබට සුබ දවසක්.